අයිබෝන් කරපි ගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සරගේ YouTube channel එකට ඉතින් මේ PHP for beginners lesson series එකේ 17 වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි අලුත් කොටසක් කතා කරනවා. ඒ තමයි loops කියන කොටස ගැන. ඉතින් loop ගැන කතා කරනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම PHP වලදී නම් loop වර්ග හතරක් තියෙනවා. ඉතින් එකපාර මේ loop වර්ග ගැන කියන්නේ නැතුව අපි මුලින්ම කතා කරලා මොකක්ද මේ loop එකක් කියන්නේ කියලා. මොකක්ද මේ වෙන්නේ කියලා කතා කරමු. ලූප් එකක් අපි සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑමින් වලදී පාවිච්චි කරන්නේ එකම කේත කොටසක් එකම කෝඩ් සෙට් එකක් නැවත නැවත රන් කරව ගන්න. ඒ කියන්නේ අපි දෙන කන්ඩිෂන් එකක් මත මේ අදාළ කෝඩ් පේලි කිහිපයක් වාර කිහිපයක් එකවර රන් කරගන්න අපි මේ ලූප් කියන දේ පාවිච්චි කරනවා. සරලව කියනවා නම් කෝඩ් පේලි සෙට් එකක් නැවත නැවත රන් කරගන්න අපි ලූප් එකක් පාවිච්චි කරනවා. ඉතින් PHP වලදී නම් මේ වැඩේ කරගන්න loops වර්ග හතරක් භාවිතයේ තියෙනවා. use කරනවා. ඉතින් අද කතා කරන්නේ ඒ loop එක වර්ගයක් ගැන විතරයි. තවත් loop තුනක් තියෙනවා ඊට අමතරව. ඉතින් පළවෙනි loop වර්ගය තමයි අද අපි කතා කරන while loop එක. දෙවෙනි එක තමයි do while loop එක, තුන්වෙනි එක for loop එක සහ හතරවෙනි එක තමයි for each කියන loop එක. ඉතින් for each කියන loop එක නම් ටිකක් විශේෂයි. අපි ඒක වෙනම කතා කරමු. දැනට අපි while loop එක, do while loop එක සහ for loop එක ගැන කතා කරලා ඉමු. right. අපි code එකට එමු. right. VS Code එකට ආවා. අපෙන් PHP tag එක දාගෙන ඉන්නම් opening සහ closing. right. හරි. අද code එකට මම පොඩි scenario එකක් ගන්නම්. සාමාන්‍ය අපිට මේ ප්‍රෝග්‍රෑම් වලදී පාවිච්චි කරන්න පුළුවන්. හිතන්න ඔයාලට අවශ්‍ය වෙනවා එකේ ඉඳලා පහ වෙනකම් සංඛ්‍යා පහ print කරගන්න අවශ්‍යයි කියලා. ඕගොල්ලෝ දැන දින දැනුම මත ඔයාලට පුළුවන් echo function එක පස්සතාවක් දාලා මෙන්න මේ වගේ echo 1 echo 2 මේ වගේ 3 4 5 කියලා දාලා ඕගොල්ලන්ට එකේ ඉඳලා පහ වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරගන්න පුළුවන්. ඉතින් මම මේක හරි ඕගොල්ලෝ දන්නවා හේතුව. ඉතින් break tag එකක් දාන්න මම පස්සේ දාන්න. ඉතින් මේ වැඩේ මෙහෙම නැතුව පාඩ පුළුවන් කෝඩ් පේලි හතරකින් වගේ මේ වැඩේ ඉවර කරන්න. හිතන්න දැන් ඔයාලට එකේ ඉඳන් දැන් මෙතන නම් එකේ ඉඳන් පහ වෙනකන් සංඛ්‍යා ටික විතරයිනේ. හිතන්න ඔයාලට අවශ්‍ය වෙනවා එකේ ඉඳන් ලක්ෂ වෙනකන් දින සංඛ්‍යා ටික print කරගන්න. ඉතින් මේ වැඩේ කරන්න ගියොත් නම් ඔයගොල්ලන්ට එපා වෙනවා. අනිවාර්යෙන් ඔයගොල්ලෝ පාන යනවා. එහෙම නැතුව මේක කරන්න කෙටි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි loop එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ වෙනුවට. ඉතින් loop එකක් දාගන්න විදිහක් තමයි අද මම කියලා දෙන්නේ. අද කතාන්නේ while loop එක ගැනනේ. හොඳයි. අපි සරල scenario එකක් ගමු ඉස්සෙල්ලා වගේ. අපිට අවශ්‍යයි එකේ ඉඳලා පහ වෙනකන් දෙන සංඛ්‍යා ටික print කරගන්න, display කරගන්න. ඉතින් බලමු කොහොමද මේක while loop එකක් පාවිච්චි කරලා කරන්නේ කියලා. හරි. මේකට මට මුලින්ම variable එකක් අවශ්‍ය වෙනවා. ඕනම variable එකක්. මම දැනට count කියලා වගේ variable එකක් හදාගන්නම්කෝ. හරි. මම දැන් මේකට assign කරනවා එක කියලා. හරි. මේ variable එකට කියන විශේෂ නමක් තියෙනවා. ඒක පස්සේ කියන්න. හරි. ඊළඟට while loop එක හදාගන්න ඕනේ. මුලින්ම මම while loop එකේ body එක හදාගන්නම්. while. හරි. ඉතින් මේ තියෙන්නේ while loop එකේ body එක. අපි දැන් අඳුරගමු මේ කොටසෙන් කොටස මේවා මොනවද කියලා. මුලින්ම දෙනවා while කියලා වචනයක්. මේ දින keyword එකක්. මේ keyword එකෙන් කියන්නේ PHP compiler ට අපි දැන් loop එකක් ලියන්න සූදානම් වෙන්නේ කියලා compiler ට කියන එක. right. ඊට පස්සේ මෙතන වරහන් දෙකක් දාලා දෙනවා. මේ වරහන් දෙක ඇතුළේ තමයි මේ condition එක මේ loop එක run කරවන්න ඕන condition එක ලබා දෙන්නේ. මෙන්න මේ වරහන් දෙක ඇතුළේ. මේ loop වැඩ කරන්නේ හැමතිස්සෙම condition එකක් මත. ඉතින් අන්න ඒ condition එක තමයි මේ වරහන් ඇතුළේ දෙන්නේ. ඊළඟට මේ වගේ curly bracket එහෙම නැත්නම් සංකල වරහන් දෙකක් දාලා දෙනවා මේ වගේ opening සහ closing. ඉතින් මේකෙන් තමයි loop එකේ සීමාව while loop එකේ සීමාව ලකුණු කරන්නේ. ඉතින් මේ වරහන් දෙක ඇතුළේ ලියන ඕනම කෝඩ් එකක් මේ දෙන condition එක මත නැවත නැවත run කිරීමක් සිද්ධ වෙනවා. හරි. අපි මුලින්ම මේකේ condition එක ලියාගෙන ඉමු. loop condition එක කියලා අපි මේකට කියන්නේ. හරි. අපි දැන් මේ loop condition එක ලියාගෙන ඉමු. දැන් මට මේ loop එක run කරවන්න ඕන එකේ ඉඳලා පහ වෙනකන් දෙන සංඛ්‍යා ටික print කරගන්නනේ.
මට පුළුවන් මේක මෙන්න මේ variable එක පාවිච්චි කරලා වැඩේ කරගන්න බොහොම සරලව. මට පුළුවන් count කියන variable එකේ තියෙන value එක 5 හෝ 5ට කුඩා හෝ සමාන වෙන තාක් කල්ම run කරවන්න කියලා. හරි. අපි බලමු මේ කොහොමද මේකේ condition එක දෙන්නේ කියලා. ඒ කිව්ව දෙයට අනුව. දැන් මට ඕන count කියන variable එකේ තියෙන value එක 5 හෝ 5ට කුඩා හෝ සමාන වෙන තාක් කල් run කරන්න කියලා. ඉතින් මේක තමයි condition එක. මේ symbol එකෙන් වැඩි ගණන් ගන්න එපා. මේක මේ VS Code වල තියෙන මම custom දාපු font එකක්. ඉතින් අන්නේ font එකෙන් තමයි මේ වගේ symbol එකක් ඇවිල්ලා තින්නේ. ඉතින් ඕගොල්ලෝන සාමාන්‍ය විදිහට මේ screen එකේ පේන වගේ normal greater than no less than no equal sign එක දාන්න පුළුවන්. හරිනේ. හරි. දැන් මේ loop condition එක උඩ තේරෙන්නේ නැතිලා මම හිතනවා අනිවාර්යෙන්ම ලොකු දෙයක් නෑ. count කියන variable එකේ තියෙන value එක 5 හෝ 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල් මේ loop එක වැඩ කිරීමක් සිද්ධ වෙනවා. කොයිම වෙලාවකරි මේ loop එක මේ condition එක false වුණ ගමන් මෙයා මේ loop එකෙන් එළියට පනිනවා. එළියට පනිනවා කියන්නේ මෙයා මේ loop එකෙන් එළියට ඇවිල්ලා program එක end වෙනවා. හරිනේ. මෙයා මේක true තත්ත්වයේ තියෙනකම්ම. ඒ කියන්නේ මේ condition එක සත්‍යතාවයේ තියෙනකම්ම මෙයා මේ loop එක run කරවනවා. හරිනේ. right. ඊළඟට දැන් මම මේ සංගල වරහන් ඇතුළට එනවා. ඇවිල්ලා මේක ඇතුලේ දෙන්න ඕනේ අපිට නැවත සිද්ධ කරවන්න ඕනේ දේ. දැන් මට අවශ්‍ය වෙන්නේ එකේ ඉඳලා පහන හන්දින සංඛ්‍යා ටික print කරන්න. ඉතින් මට පුළුවන් මේක count කියන variable එකෙන්ම දෙන්න. මට පුළුවන් echo කරන්න කියලා count කියන variable එකේ දෙන value. මේ වගේ දෙන්න පුළුවන්. right. ඉතින් තව එක වැඩක් තියෙනවා. අපි දැන් මේක මෙහෙම run කරන්න ගියොත් මේ condition එක කිසිම දවසක false වෙන්නේ නැහැ. මේ loop එක කිසිම දවසක false වෙන්නේ නැහැ කියන්නේ මෙයා අනන්ත වාරයක් infinitely මෙයා මේක run කරනවා. එතකොට මේක අනන්ත වාරයක් run කරනවා කියන්නේ web browser එක අනිවාර්යෙන් stuck වෙනවා. ඉතින් මෙයා මේක අනිවාර්යෙන්ම අපි මේක false වෙන්න criteria එකක් දෙන්න බෑ. අපි criteria එකක් දුන්නා වුණාට මේ count කියන variable එකේ තියෙන value එක update වෙන්නේ නැහැනේ. අපි දැන් මෙයාට කියන්නේ count කියන variable එකේ තියෙන value එක 5 හෝ 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල් run කරවන්න කියලානේ. දැන් මෙයා මෙහෙම run කරන්න ගියොත් count කියන variable එකේ තියෙන value එක එකමයි තියෙන්නේ. වෙනස් වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මෙයා වෙනස් කරන්න ඕනේ. වෙනස් කරවන්න නම් අපිට පුළුවන් වෙනම code එකක් දෙන්න. මේ loop එක run වෙන වාරයක් ගානේ මේ count කියන variable එකේ දැනට තියෙන value එක එකකින් update වෙන්න කියලා අපිට පුළුවන් මේ loop එක ඇතුළම දෙන්න. ඒකට මට පුළුවන් අපේ සාම්ප්‍රදායික ක්‍රමය වෙන මෙන්න මේ විදිහට මේ වැඩේ දෙන්න. මේ කෝඩ් එක මෙහෙම ලියන්න පුළුවන්. අවශ්‍ය නම්. මේක සාම්ප්‍රදායික වගේම පරණ වගේම ටිකක් දිග ක්‍රමයක්. එහෙම නැතුව මට පුළුවන් තව විදිහක් තියනවා මේක මෙන්න මේ variable එක update කරවන්න කෝඩ් එක දෙන්න. ඒක තමයි මෙන්න මේ වගේ කෝඩ් එකක්. අපි assignment operators ගැන කතා කරා plus sign එකත් එක්ක equal sign එක use කරලා අපිට මේ operator එක දෙන්න හැකියාවක් තියෙනවා assignment operator එක. හරි. තව operator එකක් තියෙනවා. මේක මම ඔයගොල්ලන්ට මීට කලින් කතා කරලා නැහැ. හරි. අනිත් operator තමයි මෙන්න මේක. count plus plus. මේ plus plus කියලා කියන්නේ increment operator එක. මේ operator එක කරන්නේ count වල දැන් තියෙන value එක එකකින් update කරවන්න කියලා කියන්නේ. ඒ කියන්නේ count වල දැන් තියෙන value එකට එකක් එකතු කරන්න කියලා මෙතනින් කියන්නේ. ඉතින් මේ දේම තමයි මේ තියෙන්නේ. මේ දේම තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තුනේ කිසිම වෙනසක් නැහැ. වෙනස තියෙන්නේ ඉතින් අර code එක ටිකක් අර දිග වැඩි වෙන එක අඩු කරලා තමයි තියෙන්නේ එතන. බලන්න කොච්චර සරලද කියලා මේක. increment operator තමයි මේ තියෙන්නේ. හරි. ඉතින් code එක නම් මෙච්චර ලියන්න තියෙනවා. අපි බලමු code එක run කරලා. ඉතින් වල වෙන 1 2 3 4 5 print වෙලා තිනවා. ඉතින් එහෙම වෙන්න හේතුව මම මෙතන break tag එකක් දාගෙන නැහැ. මේ break tag එකකුත් දාගමු. right. හරි ඉතින් වල වෙන 1 2 3 4 5 කියලා ලස්සනට මෙයාගේ පහළට print වෙනවා. අපි දැන් පොඩ්ඩක් explain කරගෙන ඉමු මේකේ මේ code එක කොහොමද run වෙන්නේ කියලා. හරි. දැන් count කියන variable එකේ දැන් තියෙන value එක එකයිනේ.
හරි ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් while loop එකේ දැන් මේ loop condition එක check කරලා බලනවා. count ළඟ දැන් තියෙන value එක කියන්නේ එකයිනේ. එක කුඩා හෝ සමානද බලන්න කියනවා 5ට වඩා. ඔව්නේ true වෙනවා. ඒ කියන්නේ මෙයා මේ loop එක ඇතුළට එනවා. loop එක ඇතුළට ඇවිල්ලා ඔන්න දැන් මේ වැඩේ සිද්ධ කරනවා. කියන්නේ count වල දැන් තියෙන value එක print කරනවා. ඒ කියන්නේ එක කියලා output කරනවා. එක වතාවයි. හරි. ඊට පස්සේ මෙතෙන්ට එනවා. මෙතනින් කියන්නේ count වල දැන් තියෙන value එකට එකක් එකතු කරන්න කියලා. හරිනේ. ඔන්න දැන් එකක් එකතු කරා. ඒ කියන්නේ එකට එකක් එකතු වුණාට පස්සේ උත්තරේ දෙකයි. කියන්නේ දැනට count ළඟ තියෙන value එකට එකක් එකතු කරන්න කියලා මෙතනින් කියන්නේ. හරි. ඊට පස්සේ ඔන්න දැන් count ළඟ තියෙන්නේ දෙකයි. මෙතෙන්ට එනවා. ඊට පස්සේ දෙක කුඩා හෝ සමානද බලන්න 5ට වඩා. ඒක true වෙනවනේ. ඒ කියන්නේ මෙතෙන්ට එනවා. loop එක ඇතුළට. ඔන්න දැන් මෙයාත් print කරනවා. ඊට පස්සේ ආයෙ මෙතෙන්ට එනවා. එකකින් increment කරනවා. count එක 3ක් වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා 3 කුඩා හෝ සමානද බලනවා 5ට වඩා. ඔව් true වෙනවා. ඒ කියන්නේ මෙයා 3ක් print කරනවා. ඔන්න දැන් ආයෙ මෙතෙන්ට ඇවිල්ලා update කරනවා. දැන් value එක 4ක් වෙනවා. හරි. ඔන්න දැන් මෙතෙන්ට එනවා. 4 කුඩා හෝ සමානද බලන්න කියනවා 5ට වඩා. ඔව් true වෙනවා. ඒ කියන්නේ මෙයා ඒකත් 4ට print කරනවා. right. ඊට පස්සේ ආයෙත් මෙතෙන්ට එනවා. එකකින් අප්ඩේට් කරවන්න කියනවා. ඒ කියන්නේ දැන් count ළඟ තියෙන්නේ 5. මොකද අපි අප්ඩේට් කරවන්න කියලා කිව්වනේ. හරි. ඔන්න දැන් මෙතෙන්ට එනවා. count ළඟ දැන් තියෙන value එක 5යි. බලන්න කියනවා 5 5ට කුඩා හෝ සමානද බලන්න කියනවා. 5 කුඩා හෝ සමානද බලන්න කියනවා 5ට වඩා. කුඩා වෙන්නේ නැහැ. හැබැයි සමාන වෙනවා. ඒ කියන්නේ මෙයා true වෙනවා. ඒ කියන්නේ loop එක ඇතුළට ඇවිල්ලා ඔන්න දැන් මෙයාත් print කරනවා. හරි. ඔන්න දැන් මෙතෙන්ට එනවා. 5ට එකක් එකතු කරනවා උත්තරේ 6ක් වෙනවා. ඒ කියන්නේ count ළඟ දැන් තියෙන value එක 6යි. හරි. ඔන්න දැන් loop condition එක check කරනවා. count ළඟ දැන් තියෙන value එක 6යි. 6 කුඩා හෝ සමානද බලන්න කියනවා 5ට වඩා. කුඩා වෙන්නෙත් නැහැ, සමාන වෙන්නෙත් නැහැ. එහෙනම් මේ condition එක false වෙනවා. false වෙන ගමන් මෙයා මේ loop එකෙන් එළියට පනිනවා. එළියට පැනනා කියන්නේ මේ program එක end වෙනවා. බලන්න count ළඟ දැන් තියෙන value එක 6ක් වුණාට අපිට මේ loop එක ඇතුලෙන් echo වෙලා තියෙන, ඒ කියන්නේ print වෙලා තියෙන්නේ 1 2 3 4 5 කියන values විතරයි. සැකයි වගේ නම් ඔයගොල්ලෝ පුළුවන් මෙහෙන් එක එකක් දාලා count ළඟ තියෙන value එක print කරලා බලන්න. right. අපි save කරලා බලමු. අපි එක වෙනම දෙමු. right. හරි. 1 2 3 4 5 බලන්න 6 වෙනම print වෙනවා. ඒ කියන්නේ අපි දැන් මේ program එක read කරපු විදිය හරියටම හරි. ඒ කියන්නේ count ළඟ අන්තිමටම ඉතුරු වෙන value එක 6. හරි. ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති කියලා. අපි while loop එක ගැන කතා කරේ. ලොකු දෙයක් නෙවෙයි. හැබැයි ටිකක් හිතන්න ඕනේ තනියම. ඉතින් මේ videos follow කරන්නේ programming ගැන පොඩි හරි දැනුමක් තියෙන කෙනෙක් කියලා මම හිතනවා. මොකද ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් pseudocode flow chart වගේ දේවල් ඉගෙනගෙන ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ දේවල් ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා අනිවාර්යයෙන්ම. මේ ඉතින් බොහොම සරල ඔයගොල්ලෝ තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් තේරුම් නැත්නම් නැත්නම් මොකක් හරි අපහැදිලි තැනක් තියෙනවනේ වලින් පහලින් කමෙන්ට් එකක් දාන්න ප්‍රශ්නක් තියෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නැහැ අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එක කතා කරන්නේත් while loop එක ගැන තමයි. හැබැයි while loop එකෙත් දේවල් තවත් lessons කිහිපයක් එකතු කරලා අපි පාඩම් දෙකක් එකතු කරලා තමයි ඊළඟ වීඩියෝ එක කරන්න යන්නේ. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.